දවස්වල හරියට වැස්ස නේද? වැහි කළුවර එක්ක ප්‍රේමණීය හිත්වලට තියෙන්නේ අහේතුකව හටගත්තු නොනියම් ප්‍රේමයක්. ඉතින් හැමෝටම වගේ ඔයාටත් ඇති වැස්ස එක්ක මතකයක්. නැති වෙන්න බැරිත් නෑ. සමහර මතක වැස්සට හේදිලා යනවා නම් කියලා හිතනවා නේද? ඒත් ඒවට පණ වගේ ආදරේ නේද? වැස්ස හරි අමුතුයි මිත්‍රයා. හැමෝටම සුන්දරත් නැති, හැමෝටම අසුන්දරත් නැති දෙයක්. තනිකඩ හිත්වලට වැස්ස ගේන්නේ පාළුවක් කීවට. විරහව පිරිච්ච හිත්වලට ගේන්නේ වේදනාවක් කීවට. ඕනෙම දෙයක සුන්දරත්වයක් දකින්න ඔයා ඔයාගේ හිත පුරුදු කරගන්නවා නම් වැස්ස